කවුද යකෝ මේ? බටු ගාලා පලගංගා බටු ගාලා. මටද කියන්නේ? හොඳ අල්ලවලු. මුරුංගා තියලා දෙන්නද මල්ලිට හොඳයි. මට සිරි අඟුලිමාල වගේ. මේ ලිස්සලා යන්න එකක් තියලා දෙන්න මහත්තයා. මේක කවුද මේ? නෝනට දෙන්න බටු. ඒ ගාලා පලා ගන්න මේ. ඔයා මොනාද මේ එළවලුද විකුණන්නේ? එළවලු විකුණන මහත්තයා කලින් හිටියා නම්බර් 1 සුප් එකට. කැලුමා ගෑණි ගෙන්න ගත්තා මෙහෙට. දැන් මේකටම වැටිලා මම. මොනවා කරන්නද මහත්තයා? ඔයා දැන් ඔය බටු ගන්න පලා ගන්න කිව්වට මේ බලන්නකෝ මේකේ චූටි. ඇයි මේ ලොකු බට්ට මේ කොහමද බලන්නේ? බටු බටු ගාලා පලා ගන්න බටු. බටු තියෙනවා. මං හිතුවේ ඔයාගේ චූටි කියලා. ඈ මේ ලියන්න ලොකු එක මහත්තයා. ආ, ලොකු ඔයාට පේන්නෙම චූටි එකනේ. ආ ලොකු එකක් තියෙනවා නේද? ලොකු එකක් තියෙනවා. හොඳයි හොඳයි. තව හොඳ එකක් තියෙනවා භාණ්ඩය. එපා. බට බුරුල්ලට දෙන්නද ලප්පක් තියෙනවා මේ. එපා. එපා ලප්ප. එපා. නෑ මං දෙනවා. එපා. නෑ දෙනවා. අයියෝ. මේ තියෙන්නේ ලප්ප දෙන්නද? මේ මහත්තයා. ඔයා කැතයි ඈ. හිත කැතයි හොඳේ. අයියා ඕක බඩ බුරුල්ලෙන්න හොඳයිද? මේක සුප්පා භාණ්ඩේ බඩ බුරුල්ලෙන් දෙන්නද? කොහෙ තිබිලාද ගත්තේ? මේක මහත්තයා රත්තරන් වගේ ඝන. පේන්න බෑ අතේ ගේන්න බෑ ගන්නවා. ඔයා තිබ්බ දිහා. හංගන් ආවේ. හංගන් ආව දිහා හැටියට නම් රත්තරන් වගේ ඇදෙනවා. රත්තරන් ආවේ. කාටද දෙන්නද බට්ට? ඒ තරම් බඩ ගෙනියන්න මහත්තයා. නෑ බෑ. හොඳ බඩු කෑල්ල. ග්ලව්ස් දාලා නෑ මං. ග්ලව්ස් දාලා තිබ්බනම් මං ඔය ලබ්බ ගන්නවා ඔයාගේ. නම්බර් 1 ලබ්බ. ඒක නම්බර් 1 ලබ්බ. සුපිරි ලබ්බා. ෂා මරු. රැවුල කැපුවේ නැද්ද ළඟකදී? රැවුල කපන්න මහත්තයා සල්ලි නෑ. කැලුම් තමා වග කියන්න ඕන. කැලුම් මාර වැඩනේ කරන්නේ ඔයා. ඔය ලබ්බ විකුණලා තමයි සල්ලි වන්නේ ඉතින් රැවුල ලබ්බ දෙනවා. ලබ්බට තියමුකෝ ලන්සුව. ලන්සුව කර දෙනවා. 20යි. 50යි. ඇවරයි. 80යි ඇවරයි. ලබ්බ 80යි. වට්ටියම දෙනවා මොකද කියන්නේ? දෑවරයි. කොයිල නෑ. ඈට වඩා මෑ හොඳයි. මෑ තියනවා දෙන්න. ආ මෑ ඉවරයි. මෑ ඉවරයි. ඔය මෑ වල ඇටේ තියනවද? මෑ ඇටේ නම් චුට්ටක් පොඩි මල්ලි. පොඩි කරද. හරි හරි හරි. ඔය කනේ මොකද්ද තියෙන්නේ? දවාලේ කාලා බීපු බීඩි කෑල්ල මහත්තයෝ. ආ ඒක තමයි. ඒකත් නිවලා ගහන්නේ දැන්. ඒක පත්තු වෙනවද මන්ද මං ඒකයි නිකන් දැක්කා නිකන්. ලයිටර් යන්නේ. ලයිටරයක් නම් නෑ. බීඩි ගණන් ගොල්ලෝ. බීඩි ගණන් ලබ්බ ගණන්. ඔයා මේ සරම තදට ඇඳලාද ඉන්නේ? සරම ඇඳලා. අල්ල බලන්න. සරම ඇඳලා ඉන්නේ තදට නේද? ආ මේක ලැජ්ජා කරන්න එපා. හරි හරි. නෑ නෑ සරම දැන් ඈ වැටුණත් කමක් නෑ ලබ්බ වට්ටියනේ. ලබ්බ වට්ටියේ. ප්‍රශ්නයක් නෑ. ඒක හොඳ වට්ටකුත් තියෙනවා බෑ. කාටද ඕනේ? ඔයා ගෙනියද්දි මේ වගේ ඒවා ගෙනියන්න එපා අප්පා. ඒවා ගෙනියන්න. මේ බලන්නකෝ. මොනවා කරනවද මහත්තයා ගොඩක් බඩු දැන් චූටි. දකිද්දි දුක හිතෙනවා මේක. මේවා අත ගාලා කරලා හදපුවා ලොකුවට තියෙනවා. එතකොට මේක අත ගාලා නැද්ද? ඕක අත ගන්න බැරුණා. ආ ඒක තමයි. එකක් අත ගන්නකොට අනිත් අත ගන්න වෙලාවක් නෑනේ. මේ පලා එහෙම මැලවිලා නේද? කාස්ට් එකේනේ මහත්තයෝ. කාස්ට් එකේනේ. මොනවා කරන්නද? කාස්ට් එකේට මැලවෙනවා ඒක තමයි. හරි. හොඳයි එහෙනම් ඉතින් හොඳ වෙළඳාමක් කරගෙන හොඳින් ඉන්න බලන්න. එහෙමයි මහත්තයෝ. මේ කැලුම්ට එන්න කියන්න. යමු වෙලිවල වට්ටියම යමු. මේක කැලුමටද ගෙනාවේ? ඔව්. ගෑණි ආසයි බටු කන්න. ඔය ලබ්බක් දියන්. ලබ්බ දෙමු කැලුම්ට බඩ බුරුල්ලෙන්ට. ඔයාගේ නම චුට්ටක් කියලා යන්න පුළුවන්ද? කසුන්. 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 මේ කැලුම්ගේ වයිෆ්ව ගෙන්නගෙන ඔයා ලොකු වැරැද්දක් කරලා තියෙනවා කැලුම්.